Google සැතියමින් දත්ත උපටගෙන නම ලිපිනි ඇතුළු තොරතුරු රැස් කිරීමට හැකියාවද මේ මදුකගේ තුළ ඇතුළත් වී තිබේ. එමගින් තොරගත විශේෂිත ස්ථාන අදාළ ජංගම දුරකථන අංක ඇතුළු විවිධ වර්ගයේ දත්ත ලබාගත හැක. ඒ මගින් WhatsApp අංක එකතු කිරීම බහුලව භාවිත වේ. Google සැතියමින් දත්ත උපටගෙන ඔවුන්ට ඉතාමත් අඩු කාලයකින් පණිවිඩ පහසුවෙන් යැවීමේ හැකියාවද පැවතී. ඔබගේ සේවා හා නිෂ්පාදන පරිවර්ධනය කර ගැනීමට මෙම මදුකගේ තුළින් ඉතාමත් පහසු වන ඇති.